ලංකාවට ගෝල්ඩ් මෙඩල් එක අරන් යන්න. ඉතින් මට ඔලිම්පික් වලත් ඕන ගෝල්ඩ් මෙඩල් එක අරන් යන්න. මොකද ලංකාවේ පළවෙනි වතාවට ටෙලිවිසි කිරීමේ ඉසව්වේ ගෝල්ඩ් මෙඩල් එකක් තියාගෙන හිස්ටරි අලුත් කරන්න ලැබිච්ච එක ගැන ගොඩක් සතුටුයි. මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ එංගලන්තේ සහ ස්කොට්ලන්තේ සිටින සියලුම ජනතාව ඇවිල්ලා මට සහයෝගය ලබා දුන්නා. චියර් කරා මට මේ තරගය දිනන්න. ඉතින් ඇත්තටම ගොඩක් ස්තුතියි. සහ මේ ටුවර් එක එන්න මුලින්ම කියන්නේ ඇත්ලීට්ලාගේ පැත්තෙන් කරන්න පුළුවන් හැම සහයෝගයක්ම කරපු ඔලිම්පික් කමිටු එකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මං හිතන්නේ නෑ කිසිම ඇත්ලීට් කෙනෙක්ට ප්‍රශ්නයක් වුණා කියලා. ඉතින් ගොඩක් ස්තුතියි ඔලිම්පික් කමිටු එකට. ඉතින් ඉස්සරහට තව සෑහෙන කොම්පිටිෂන් තියෙනවා. අවසානයේ තියෙන ඒෂියන් ගේම්ස් වලට ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ලංකාවේ එංගලන්තේ අතර ගත්තොත් එහෙම ඇත්තටම වෙදර් කන්ඩිෂන් දෙකක්. ඉතින් හරි අමාරුයි වෝම් අප් එක ඇඟේ තියාගන්න. මොකද අපිට ඔක්කොම නැති හින්දා. ඉතින් මම ඒක හැන්ඩල් කරා. ගොඩක් සතුටුයි. හරි අමාරු කොම්පිටිෂන් එකක්. මොකද කිසිම කෙනෙක්ට ත්‍රෝ එකක් වැඩ කරේ නෑ. මටත් පළවෙනි ත්‍රෝ එක මගෙත් පළවෙනි ත්‍රෝ එක නෝ ත්‍රෝ වුණා. මං ඒ දේ කරා. ගෝල්ඩ් මැඩල් දෙන්න කලින් මම කියලා තිබ්බේ මට ඕන ලංකාවට ගෝල්ඩ් මෙඩල් එක අරන් යන්න. මට ඔලිම්පික් වලත් ඕන ගෝල්ඩ් මෙඩල් එක අරන් යන්න.